ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හවසට ප්ලේන් ටී එකක් බොන්න හදන්න පුළුවන් රසම රස කෑමක්. එක බිත්තරයක් තියෙනවා නම් විනාඩි 10න් ඔයාලට මේක හදා ගන්න පුළුවන්. පුංචිම පුංචි වෙලාවයි යන්නේ හරිම ලේසි හරිම ඉක්මන්. හිතුණු ගමන් ඔයාලට හදන්න පුළුවන්. මේවා කැවුම් වල රසට සමාන රසක් තමයි තියෙන්නේ. ඉතින් හැමෝම කැමති වේවි. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා බිත්තරයක්. මෙන්න මේ වගේ හැන්දකින් බිත්තරය ගසා ගන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා සීනි කෝප්ප කාලක්. ග්‍රෑම් වලින් නම් 50යි. දැන් මම එකතු කරනවා ලුණු තේ හැඳි 8 එකක්. එන්සාල් කුඩු තේ හැඳි කාලක්. මේ ටික ඔක්කොම දැන් හොඳට මෙන්න මේ වගේ කවලම් කරගන්න. ඊළඟට මම එකතු කරනවා කිරිපිටි හෝ ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක්. දැන් සීනි ටික දිය වෙනතුරු මේ ටික හොඳට කවලම් කරගන්න. සීනි ටික හොඳටම දිය වෙන්න ඕනේ. ඒ නිසා මේ වගේ හැන්දෙන්ම කවලම් කරගෙන සීනි ටික දිය කරගන්න. මම දැන් එකතු කරනවා පාන් පිටි කෝප්පයක්. මෙන්න මේ පදමට තමයි තියෙන්න ඕන. මම දැන් ඒකටම එකතු කරනවා බේකින් පවුඩර් තේ හැඳි කාලක්. දැන් එකම පැත්තට මෙන්න මේ වගේ හොඳට කවලම් කරගන්න. මේක දැන් අපි කවර් කරලා විනාඩි 10ක් පැත්තකින් තියලා තියමු. දැන් අපේ තෙල් එක හොඳට රත් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් එක මේස හැන්දකින් මිශ්‍රණය අරගෙන තව මේස හැන්දකින් මේ වගේ තෙල් එකට දාන්න. චුට්ටක් වෙලා යනකොට ඔයාලට පේනවා මෙන්න මේ වගේ පිම්බිලා උඩට එනවා. ඒ වෙලාවට අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. දැන් අපිට පුළුවන් දෙපැත්තට හරව ලස්සන පාටට එනතුරු බැද ගන්න. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම අපිට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. මම දැන් එකක් ඔයාලට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ස්පොන්ජ් ගතියට තියෙනවා. කැවුම් එකක් අතිරස එකක් වගේ තමයි ඇතුළේ තියෙන්නේ. හරිම රසයි, ගොඩාක්ම ලේසියෙන් ඉක්මනට ඔයාලට හදන්නත් පුළුවන්. එක බිත්තරයකින් විනාඩි 10කින් ඔයාලට හදා ගන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නවා නම් එයාලත් ගොඩක් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයිත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.